අලුතෙන්ම පුංචියට ව්‍යාපාරයක් කරන්න හිතාගෙන ඉන්න කවුරු හරි ඉන්නවා නම් මේක හොඳ අදහසක් වේවි. මම මේ අයිටම් ටික ගත්තේ තෙමු එකෙන්. ඔයගොල්ලන්ටත් ඒකෙන් අවශ්‍ය නම් ඕඩර් කරගන්න පුළුවන්. ඒ වගේම සමහර වෙලාවට කොළඹ එහෙම හොයාගන්න පුළුවන් ලංකාවේ ජීවත් වෙන අයට නම්. ඉතින් බලමු මම ඊළඟ වීඩියෝ එකෙන් ක්ලේ වලින් නිර්මාණයක් කරන්න හිතාගෙන ඉන්නවා. ඒ නිර්මාණය සඳහා තමයි මේ අයිටම්ස් ටික ගත්තේ. ඉතින් එහෙනම් ඊළඟ නිර්මාණය බලමු මගේ කොහොමද කියලා. ඉතින් ඔයාලටත් අවශ්‍ය නම් කියන්න ගෙදරදිම ක්ලේ ටිකක් හදාගෙන ඒකෙන් නිර්මාණයක් කරන්නේ කොහොමද කියලා ඊළඟ වීඩියෝ එකෙන් මං ඔයාලට කියලා දෙනවා. ඉතින් එච්චර.